ලොව පුරා ගොස් සකල සත්වයාට සුභාසන දේශනා කරන්න. මගේ අම්මේ තාත්තේ පුතේ අදිශුද්ධෝ සභා මාතාව ශුද්ධෝ ප්‍රැන්සිස් සේවියර් මුනිඳුන්ගේ මංගල්‍ය සමරනවා. උන්වහන්සේ පුදුමාකාර වෙහෙසක් ගත්තා දෙවියන් වහන්සේව අනිත්‍යට අඳුන්වලා දෙන්න. ජේසුස් ස්වාමීන් වහන්සේගේ ආදරයේ ජනතාව අතර බෙදන්න පුදුමාකාර ප්‍රයත්නයක් දරපු ශුද්ධවන්තේ. මුළු ඉන්දියාවම ස්වාමීන් වහන්සේගේ වචනයෙන් පුරවන්නට ශුද්ධ ප්‍රැන්සිස් සේවියර් මුනිඳුමා පුදුමාකාර උත්සාහයක් ගත්තා. ඒ වගේම තමයි මිෂනාරි රටවල් වලට පුදුමාකාර ආදර්ශයක් දුන්නු. නාම සාන්තුරයක් විදිහට ශුද්ධ ෆ්‍රැන්සිස් සේවියර් මුනිතුමන් හඳුන්වන්නත් පුළුවන්. ස්වාමීන් වහන්සේගේ දේව වචනය තුළ අද ඔබටත් මටත් ආරාධනා කරනවා ලෝකෙ වටේම ගිහිල්ලා උන්වහන්සේගේ ආදරේ වචනය දේශනා කරන්න කියලා. ඇත්තරම අපිට ලෝකෙ වටේ යනවට වඩා අපිට පුළුවන් මේ දේ ඔබේ මගේ ගෙදරින් අපි සේවය කරන තැනින් පටන් ගන්න. ඔබ අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් විදිහට ඔබේ දරුවන්ට ඔබ ජේසුගේ ආදරය දෙනවද? ඔබ දරුවෙක් විදිහට ඔබේ දෙමාපියන්ට ජේසුගේ ආදරය දැනෙන්න සලස්සනවද? ඔබ සේවය කරන තැන ප්‍රධානියෙක් විදිහට ඔබ ළඟ සේවය කරන අයට ඔබ ජේසුගේ ආදරය දෙනවද? අපි ජීවත් වෙන හැම තැනකම අනිත් අයට ජේසුගේ ආදරය කරුණාව අපි තුලින් දැනෙන්නට ඕන. ඒක තමයි අපේ දේශනා කිරීම. ඒකයි අසිසි ශුද්ධෝ ෆ්‍රැන්සිස් මුනිතුමා කියන්නේ. දේශනා කරන්න හැබැයි අවශ්‍ය වුණොත් පමණක් වචන පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ ඔබේ මගේ ජීවිතය තමයි දේශනාව. ඔබේ මගේ ජීවිතය තමයි ස්වාමින් වහන්සේගේ පණිවිඩය අරන් යන ලොකුම මාර්ගය. එනිසා සකල සත්‍යයට උන්වහන්සේගේ වචනය දේශනා කරන්න අපි අපේ ගෙදරින් පටන් ගනිමු. ඔබට ජෙසු පිහිටයි.